ලංකාවාසී සැදැහැවතුනට වසර 16කට පසු ලැබෙන අති දුර්ලභම අවස්ථාවක් තමා අදින් උදා වෙන්නේ. සෙන්කඩගල පුරවරයේ ජීවමාන බුදුරජාණන් වහන්සේ බඳු ශ්‍රීමත් දන්ත ධාතුන් වහන්සේ සියැසින් දැක බලාගෙන වන්දනාමාන කර ගැනීමේ අති දුර්ලභ අවස්ථාව අදින් ආරම්භ වෙනවා. ශ්‍රී ලාංකික බෞද්ධ උරුමයේ මුදුන් මල්කඩක් ලෙස සැලකෙන අති උතුම් දළදා වහන්සේ ඉතාම සැදැහැතින් යුතුව වන්දනාමාන කර ගැනීමට සැදැහැවත් හැම දෙනාටම ආරාධනා කරනවා. ඒ වගේම ඒ උතුම් ධාතුන් වහන්සේගේ ආරක්ෂාව, ගෞරවය, ඒ වගේම බෞද්ධ අභිමානය රැකෙන පරිද්දෙන් ඒ උතුම් පුණ්‍ය කටයුත්ත සිදු කර ගැනීමට හැම දෙනාටම නුවණ, ශක්තිය, සිහිය උදා වේවා. 84,000ක් ධර්මස්කන්ධයන් ස්පර්ශ වූ ඒ උතුම් දළදා වහන්සේ වන්දනාමාන කර ගැනීමෙන් දෙලොව සැප සලසන දුර්ලභ පින හැම දෙනාම එක් රැස් කර ගනිත්වා කියලා අපි මෙත් සිතින් ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද කරනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි.